හායි අයිබෝන් යාළුවනේ මම ඔයාලට කියලා දුන්නා කොහොමද eBay account එකක් create කරගන්න කියලා. දැන් අපි කියලා දෙන්න යන්නේ ඔයාලගේ eBay account එකට selling වලට හොඳ product එකක් search කරගන්නේ කොහොමද කියලා, හොයාගන්නේ කොහොමද කියලා. අපි drop shipping කරන්න නම් අපිට හොඳ product එකක් තියෙන්න ඕනේ. ඉතින් අපි ඉස්සෙල්ලා හොඳ ප්‍රොඩක්ට් එකක් අපි මේක ඩ්‍රොප් shipping කරන හින්දා අපි අලි එකෙන් ප්‍රොඩක්ට් එකක් අරගෙන ඒ ප්‍රොඩක්ට් එක eBay එකේ ලිස්ට් කරන්න තමයි හදන්නේ. අපි බලමු කොහොමද හොඳ ප්‍රොඩක්ට් එකක් හොයාගන්නේ කියලා. මේකට ඉස්සර වෙලාම ඔයාලා AliExpress එකට log වෙන්න. AliExpress site එකට ගියාම මෙතන ඔයාලට account එකක් create කරගන්න. මොකද සමහර extension support කරන්නේ කොහොමදත් අපිට මේකේ account එකක් නැති වුණාම ඒ නිසා මම මේකේ join ගිහිල්ලා මම මෙතන මගේ email address එක දාලා password එකක් දීලා account එකක් create කරගන්නවා. හරි මේක තමයි මගේ account එක. මේකේ අපි හොඳ product එකක් search කරගන්න ඉස්සෙල්ලා අපි තියෙනවා Google Chrome එකට support කරන extension එක ASCII කියලා. අපි Google search කරලා මේ ASCII කියන extension එක add කරගන්න ඕනේ. මෙතන මේ Google search කරපුවම ASCII කියලා ඒ link වෙන එක click කරලා මේ extension එක Google Chrome එකට add කරගන්න. හරි. ASCII කියන extension එක add වුණා. දැන් බලමු අපි අලි එකේ කොහොමද හොඳ product එකක් face mask 24 24K gold face mask එකක් ගැන තමයි බලන්නේ. මම බලන free shipping දෙන shipping free දෙන එහෙම නේද කියලා. මෙන්න මේ face mask තමයි පෙන්නන්නේ. මේකේ 4 stars දෙන එකක් තියෙනවා. මෙන්න මේ ටික. හරි අපි බලමු මේ එකක් අරගෙන කොහොමද කියලා. මේක accept දෙන්න. මේ ASCII extension එක දාගන්නේ නැතුව අපිට මේ වගේ මේ විදිහට මේ item එකේ performance බලා ගන්න බෑ. ඒ නිසා තමයි අපි product එකක් හොයාගන්න කලින් අලි එකේ account එකක් open කරලා මේ ASCII කියන extension එක දාගන්නේ. මේකෙදි මෙතන පෙන්නනවා මේ item එක sale කරන sellerගේ
performance ටික එයාගේ information පෙන්නනවා ඊට අමතරව මේ මෙතන පෙන්නනවා method ටික ඊට අමතරව මෙතන තියෙන්නේ මේ keyword 24k දෙන ඔක්කොම keywords මේ keyword අනුව තමයි මේ keyword ටික අපි අපේ eBay account එකේ අපි මේ item එක list කරන්න කලින් අපි මේ keyword ටිකම යොදා ගන්න ඕනේ. මෙතන මේ seller ගේ reviews තියෙනවා. ඊට පස්සේ මෙතන orders කොච්චරක් තියෙනවද කියලා කියනවා. ඊට අමතරව මෙතන පෙන්නනවා මේ item එක කොහොමද sale වෙලා තියෙන්නේ, sale volume එක කොච්චරද කියලා පෙන්නනවා. ඊට අමතරව මෙතන පෙන්නනවා දැනට available තියෙන pieces ගාන කොච්චරද කියලා මේ item එකේ. ඊට අමතරව මෙතන free shipping කියලා පෙන්නනවා. මෙයාගේ positive feedback කොච්චරද, මේ seller කොච්චර followers ලා ප්‍රමාණයක් ඉන්නවද කියලා පෙන්නන්නේ මෙතනින්. ඊට අමතරව මේ overviews වලින් custom reviews වලින් specification වලින් අපිට මේ item එක ගැන idea එකක් ගන්න පුළුවන් ඕනම කෙනෙක්ට. මෙතනත් පෙන්වන්නේ followers ලා ඉන්න ගානයි, positive feedback ප්‍රමාණයයි, මේ seller කොච්චර කාලෙකින් ඉඳන්ද මේ selling පටන් ගත්තේ කියන එක තමයි පෙන්වන්නේ. මෙයාගේ average selling performance තමයි පෙන්වන්නේ. ඊට අමතරව අපිට මේ item එක 5.11 5ක් විකුණලා තියෙනවා. මෙතන වෙද්දි 5.15 වෙද්දි 100ක් විකුණලා තියෙනවා. මේ item එක මේ විදිහට තමයි ගිහින් තියෙන්නේ. ඊට අමතරව මෙතනදී බලාගත්ත හැකි මොන countries වලින්ද මේක not available එකක් නිසා දැනට මේකේ details available නැති නිසා මෙතන පෙන්වන්නේ නැහැ. ඒ නිසා වෙන item එකක් බලමු. මේ item එකේ positive feedback ප්‍රමාණය මේ seller ගේ ඊට අමතරව මෙතන තියෙනවා keywords ටික. ඊට අමතරව reviews තියෙනවා. මෙතන තියෙනවා orders මේ වෙනකොට කොච්චරක් ඇවිත් තියෙනවද කියලා. ඊට අමතරව available pieces සංඛ්‍යාව, ඊට අමතරව item එක කොච්චර sale volume එකක් තියෙනවද කියලා තමයි මෙතන පෙන්වන්නේ. එතකොට අපිට idea එකක් ගන්න පුළුවන් මේක අපිට sale කරන්න හොඳ product එකක්ද නැද්ද කියලා. ඒකෙත් details පෙන්වන්නේ නැහැ. අපි මෙතන 4 stars අයින් කරලා බලමු. මේ statistic බලලා තමයි අපි හොඳ product එකක් තෝරගන්න ඕනේ. මේ statistic තුලින් තමයි අපිට මේ product එකේ ගුණාත්මකභාවය සහ මේ item කීපයක් අරගන්නවා. අපි බලමු කොහොමද හොඳ කියලා.
අපි eBay එකේ list කරන්න කලින් ඒකෙන් හොඳ product එකක් සොයාගන්න product research එකක් කරනවා කියන්නේ මේක තමයි. product එකේ ගුණාත්මකභාවය එතකොට ඒක seller කරන sellerගේ තියෙන positive feedback ප්‍රමාණය ඒ හැමදේම එක්ක තමයි අපි මේ item එකක් select කරගන්නේ. මේවාගේ statistic not available නිසා තමයි මේ SPT extension එක පෙන්නන්නේ නැත්තේ. මේකේ sales volume එක over the last 14 days on the index of 100 කියලා දාලා තියෙනවා. මේ අවසාන දින 14ක් ඇතුළත sale volume එක තමයි මේ දාලා තියෙන්නේ. මම හිතනවා මේ item එක හොඳයි කියලා. මෙතන 99.99%ක්ම positive feedback එකක් ඇවිල්ලා තියෙනවා. followers ලා ඉන්නවා 1689. මේ seller හොඳයි. reviews තියෙනවා 19ක්, orders 125ක් ඇවිල්ලා තියෙනවා. මෙතන යා 5 stars ම අරගෙන තියෙනවා. available pieces තියෙනවා 9873ක්. ඒ නිසා මට හිතෙනවා මේ item එක හොඳයි කියලා. customer reviews බලන්න පුළුවන්. මෙතන customer reviews බලලා ඔයාලට මේ item එක ගැන idea එකක් ගන්න පුළුවන්. මෙතන ඇත්තටම customer reviews ඔක්කොම හොඳයි වගේ තියෙන්නේ. හොඳ reviews ප්‍රමාණයක් කරන් තියෙනවා. හොඳ sale volume එකක් තියෙනවා. ඊට අමතරව $2.75 තමයි මේකේ මිල වෙන්නේ. මේ item එකේ අපිට free shipping දෙන්න පුළුවන්. මොකද මෙයා free shipping දෙන්නේ ඕනම country එකකට free shipping දෙනවා. එයා countries නම් කරලත් නැහැ. shipping method එක මොනවා දේවල් shipping method කියලා තමයි මෙතන තියෙන්නේ. AliExpress එකේ e-pact එකේ, China Post එකේ, AliExpress PS එකේ මේ තියෙන shipping methods වලට තමයි එයාලා ship කරන්නේ. මෙතන තියෙන keywords ටික දාලා මම මේ item එකම eBay එකේ sell කරන්න තමයි හිතාගෙන ඉන්නේ. හරි, මම දැන් item එකක් තෝරගත්තා. ඊළඟට list එක දාන හැටි ඊළඟ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්නම්.
මම මට පොඩි ගැටලුවක් වුණා මේ සේල්ස් ස්ටැටිස්ටික් පෙන්වන්නේ නැත්තේ කියන එක. මේකට හේතුව මේකයි. මම දැන් අයිටම් කීපයක්ම බලුවා එකකවත් පෙන්වන්නේ නැහැ. මේ දවස්වල සර්වර් එකේ තියෙන පොඩි ප්‍රශ්නයක් කියලා තමයි දැනගන්න හම්බුනේ. ඒ නිසා මේක පෙන්වන්නේ නැහැ. අනිවාර්යෙන්ම මේ වගේම තමයි ඔයාලා මේක රිසර්ච් එකක් කරන්න අයිටම් එක ගැන. ඔයාලා හොයන්න තමයි බලන්න. එතකොට ඔයාලට හොඳ අයිටම් එකක් හම්බෙයි. එතකොට මේ වගේ තියෙන අඩුපාඩු තව දැනගන්න ඕන දේවල් හැම දෙයක්ම හම්බෙයි. ඒ නිසා ඔයාලා හොයන්න. ඔයාලගේ උත්සාහයෙන් වගේ තමයි ඔයාලා හොඳ අයිටම් එකක් හොයාගන්නවද නැද්ද කියන එක තීරණය වෙන්නේ. වැඩියෙන් තව මොන හරි යමක් තියෙනවා නම් හොයාගන්න, ඉගෙන ගන්න. ඒක තමයි මේ අයිටම් එකක් රිසර්ච් එකක් කරනවා කියන්නේ. අපි අයිටම් එකක් හොයාගන්න. අපි තවත් අයිටම් එකක් රිසර්ච් කරලා බලමු මේ සර්වර් එකේ ප්‍රශ්නේ ඉවර වුණාම. දැනට තියෙන මේ සර්වර් එකේ ප්‍රශ්නයක් තමයි තියෙන්නේ. හරි මම හිතනවා ඔයාලට අයිටම් එකක් හොයාගන්න පුළුවන් වෙයි. මම දුන්න තොරතුරුත් එක්ක හොඳ අයිටම් එකක් හොයාගන්න කොහොමද කියලා මම ඔයාලට කිව්වා. මම මේකේ වීඩියෝ මාලාවක් දානවා. ඔයාලට පුළුවන් මේක ඩ්‍රොප් ෂිපින් වල ඉඳලා ආයන්න ඉඳලා ආයන්නට යනකම් ඉගෙන ගන්න. අනිවාර්යයෙන්ම නවරදම් බලන්න. මම මේක 1 2 3 4 5 කියලා දාන්නේ part 1 part 2 part 3 කියලා. ඒ නිසා ඔයාලට හොයාගන්න ලේසි. ඒ නිසා අනිවාර්යයෙන්ම මගේ වීඩියෝ බලන්න කියලා මම ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා යන්න අමතක කරන්න එපා. වීඩියෝ එක ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී අපි හම්බෙමු අයිටම් එකක් කොහොමද ලිස්ට් කරන්න කියලා. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු. ස්තුතියි.